Hi guys, आज मैं वीडियो गेने DBMS क्वेश्चन सेट 20 हरी එහෙනම් අපි guys මේකේ ප්‍රශ්න මොනවද කියලා බලමු. මේ ප්‍රශ්න ටික අතවිල තියෙන්නේ අපි exam marks DB කියන database එකකින්ම තමයි මේ ප්‍රශ්න ටික අදාළ වෙන්නේ database එකකටම තමයි. හරි. එහෙනම් අපි අපේ hide SQL එකට ගිහිල්ලා මේකේ තියෙන ප්‍රශ්න ටිකත් බලමු. කොහොමද මේවට උත්තර ලියන්නේ කියලා. හරි මේකේ query ටිකක් තමයි ලියා ගන්න තියෙන්නේ. මම මේ query ටික ලේසියට මම මේ විදිහට දාගෙන තියෙන query ටික මම මේවා query ටික notepad එක ලියාගෙන තිබ්බේ මීට කලින්. නැත්නම් මේ වීඩියෝ එකේ මේ query ටික ලියා ගන්න ගියොත් ගොඩක් වෙලා යන හින්දා. හරි ඒකින්ද මම මේ විදිහට query tab වල අදාළ ප්‍රශ්නට ඒක දෙක තුන කියලා මේ විදිහට query ටික දාගෙන තියෙන්නේ. අපි එකින් එක බලමු මේ query මොනවද කියලා. හරි පළවෙනි ප්‍රශ්නේ අපෙන් අහලා තියෙන්නේ find the number of students who participated in the first term test science subject. හරි පළවෙනි වාර විභාගයට science subject එකට participant වෙලා තියෙන student ලා ගාන තමයි අහලා තියෙන්නේ පළවෙනි ප්‍රශ්නේ. හරි මේකට අදාළ query එක තමයි select count. අපිට participant නු ගාන අහන්නේ ඒකින්ද count කියන එක දානවා. student exam marks record student index number from exam marks student exam marks record අපි inner join කරලා තියෙනවා exam term on student exam marks record එකේ exam term id එකට inner join කරලා මේ විදිහට exam term id එකට සමානද කියලා බලාගෙන තියෙනවා. හරි ඊට පස්සේ inner join subject on exam marks record subject id subject id where subject name එක අපේ science subject එක and exam term name එක first term එක වෙන්න ඕනේ. මේ දෙක අපි බලන්න තියෙන්නේ පළවෙනි term test එකට science කියන subject එකෙන් participant උණු ගාන තමයි මේ විදිහට අරන් තියෙන්නේ. මෙතන join query තමයි දාගෙන තියෙන්නේ. ඔයාලට පේනවා inner join කියලා දාලා on කියන keyboard එක දාලා අපි මේ විදිහට join query එකක් තමයි දාලා තියෙන්නේ. හරි අපි මේක run කරලා බලමු. මේ විදිහට run කරපුවාම ඔයාලට පේනවා count එක 8ක් කියලා. අපි subject එක science වෙන පළවෙනි term test එකේ science subject එකට 8 දෙනෙක් තමයි participant වෙලා තියෙන්නේ කියලා මේ විදිහට එනවා. හරි දෙවෙනි ප්‍රශ්නයෙන් අපෙන් අහලා තියෙන්නේ what is the minimum score obtained by the first term students හරි අපෙන් අහලා තියෙන්නේ මොකද්ද අඩුම ලකුණ ලබාගත් students ලා අඩුවෙන්ම ලකුණු ලබාගත් first term test එකේ අඩුවෙන්ම ලකුණු ලබාගත් විෂය මොකක්ද කියලා තමයි අඩුම ලකුණ මොකක්ද කියලා තමයි අහලා තියෙන්නේ මම හිතන විදිහට. හරි ඒකට අපි මේ විදිහට තමයි query එක ගහගන්නේ select min කියන්නේ අඩුම student exam marks record එකේ අඩුම mark එක මේ විදිහට අපි අරන් තිනවා select කරගෙන තිනවා from exam marks db කියන එකේ student exam marks record okay where student exam marks record exam term id in අපි මේ විදිහට sub query එකක් ගහගෙන තිනවා select exam term id එක from exam term where exam term name එක first term එක වෙන්න ඕනේ. හරි මේක අපි run කරගත්තාම මේ විදිහට අපිට ලකුණ 10.5යි කියලා මේ විදිහට අඩුම ලකුණ එනවා. first term එකේ ගත්ත අඩුම ලකුණ. හරි ඊළඟ ප්‍රශ්නෙන් අපෙන් අහලා තියෙන්නේ
find the number of students who participated in the second term mathematics subject. හරි මේකෙන් අපිට හොයන්න කියලා තියෙන්නේ කී දෙනෙක් participant වෙලා තියෙනවද second term එකේ mathematics subject එක කරන්න කියලා තමයි අපි මේකෙන් අහලා තියෙන්නේ. හරි ඒකට අදාළ කුවර එක තමයි මේක අපි select count එක තමයි මේකේ තියලා තියෙන්නේ. student exam marks record කියන table එකේ student index number එක මේ විදිහට අරන් from exam marks db student exam marks record inner join කරගෙන තියෙනවා exam term on student exam marks record dot exam term id exam term id I inner join කරගෙන තියෙනවා subject කියන table එක on student exam marks record dot subject id එක සමානද කියලා බලලා සමානයි subject dot subject id එක inner join student කියන table එකේ on student exam marks record student index number dot සමානයි student dot index number where subject එකේ subject name එක තමයි mathematics and exam term name එක තමයි second term. හරි මේකේ run කරලා බලපුවාම 8 දෙනෙක් මේ විදිහට participant වෙලා තියෙනවා. participant count එක 8යි. mathematics subject එක ලියලා තියෙන්නේ second term එකේ student ලා 8 දෙනයි. හරි ඊළඟ ප්‍රශ්නෙන් අපෙන් අහලා තියෙන්නේ which subject got the lowest marks in the first term. හරි අපෙන් අහලා තියෙන්නේ first term එකේ අඩුම ලකුණු ගත්ත subject එක මොකක්ද කියලා තමයි අහලා තියෙන්නේ. ඒකට අදාළ කුවර එක තමයි මෙන්න මේක ලියලා තියෙන්නේ select mini කියන්නේ අඩුම student exam marks record එක mark එක තමයි අඩුම mark එක මෙතන බලලා දෙන්නේ subject name from exam marks db student exam marks record inner join කරගෙන තියෙනවා exam term කියන table එකයි student exam marks record කියන table එකයි තමයි අපි මේ විදිහට inner join කරලා තියෙන්නේ. ඒකේ exam marks record කියන එකේ term id එකයි exam term කියන එකේ term id එකයි සමානද කියලා බලන්න තියෙනවා. ඊට පස්සේ inner join subject on student exam marks record subject id subject again dot subject කියන table එක dot subject id එක අරන් where exam term name එක තමයි first term එකේ අඩුම ලකුණු වරන් තියෙන mathematics කියන subject එක ලකුණු තමයි 10.5. හරි ඊළඟ ප්‍රශ්නේ තමයි find the name of the student who got the lowest marks in all subjects in the first term. හරි හැම subject එකකටම අඩුම ලකුණු ගත්ත student කවුද කියලා තමයි අහලා තියෙන්නේ. ඒකේ අදාළ කුවර එක තමයි මෙන්න මේක හැම subject එකකින්ම කියන්නේ ගණිතය විද්‍යාව අනිත් subject එක සිංහල කියන subject තුනම අඩුම ලකුණු ගත්ත ඒ කියන්නේ දැන් student කෙනෙක් ලා තුන් දෙනෙක් student තුන් දෙනෙක් ගත්තොත් subject තුනම කරනවා නම් student තුන් දෙනාම එකම subject තුනක් කරන්නේ ඒ subject වලින් එකනේ maths වලට අනිත් කට්ටියන්ට වැඩිය අනිත් කට්ටියන්ගේ subject වලට වැඩිය කෙනෙක්ගේ maths වලට ලකුණු අඩු වෙන්න තියෙනවා නම් ඒ student එක තමයි මේ විදිහට අරන් තියෙන්නේ. මේක දාලා තියෙන්නේ select mini exam marks record එකේ mark එක තමයි අරන් තියෙන්නේ mini mark එක කියන්නේ අඩු mark එක student dot index number student dot first name
student dot last name is class name from exam marks db dot exam marks record inner join කරගෙන තිනවා student table එකයි student exam marks record table එකයි student exam marks record table එකේ student index number එකයි student කියන table එකේ index number එකයි සමානද කියලා බලලා ආයින join කරලා තිනවා class එකේ class කියන table එක student කියන table එකයි class කියන table එකේ class id එකයි student කියන table එකේ class id එකයි සමානද කියලා බලලා තියෙනවා මෙතන ඊට පස්සේ ආයින join කරලා subject එකයි subject කියන table එකයි student exam marks record කියන table එකයි ඉන join කරලා තියෙන්නේ student exam marks record කියන table එකේ subject id එකයි subject කියන table එකේ subject id එකයි සමානද කියලා බලලා තියෙනවා ඊට පස්සේ ආයෙත් join කරලා තියෙනවා මෙතන exam term කියන table එකයි student exam marks record කියන table එකයි student exam marks record කියන table එකේ exam term id එකට සමානද කියලා බලලා තියෙනවා exam term id එක exam term කියන table එකේ term id එක ඊට පස්සේ where කියන keyword එක දාලා exam term name එක first term කියලා මේ විදිහට හදාගෙන තියෙනවා ඊට පස්සේ මේ query එක run කරපුවාම අපිට මේ විදිහට student ගේ මේ විදිහට විස්තර ටික කරනවා marks එකත් එක්ක මේ විදිහට විස්තර ටික ආවේ මෙන්න මේ ටිකින්ද ඔයාලට පේන student ගේ index number එක මේ විදිහට අරන් තිනවා first name එක last name එක class name එක මේ විදිහට මෙතන දාලා තියෙන හින්දාම මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ හරි එහෙනම් 20 වෙනි ප්‍රශ්නේ මෙච්චරයි ප්‍රශ්න තියෙන්නේ 20 වෙනි question set එකේ එහෙනම් අපි 21 වෙනි question set එකෙන් ආයෙත් හමුවෙමු මම කවුද ගාෂා